මම තමයි චන්දරේ. මම තමයි මේකට වැඩිපුර බෝතල් දාන්නේ. මං කේසොන් එකේ වැඩ කරන්නේ ග්ලෝවේ ලංකා එකේ. මම බෝතල් එකතු කරලා මේ වල වල තියෙන ඒවා මේ මැෂින් එකට දාලා ඒකෙන් එකතු වෙන මුදලින් මේ බිස්කට්, සීනි, රින්සෝ ඔය වගේ දේවල් මේ අපි ප්‍රයෝජනට ගන්නවා. මම හැමදාම දැන් පුරුද්දක් වශයෙන් බෝතල් ටික දානවා. නමුත් මට එකතු කරලා දෙනවා. ඒගොල්ලන්ගේ මාර්ගයෙන් තමයි මම මේ බෝතල් ටික එකතු කරලා දාන්නේ. දවසට 50ක් 100ක් විතර දාගන්න පුළුවන්. මාසෙට 3000ක් විතර මට එකතු වෙනවා. ඉතින් ඒක මට හරි ප්‍රයෝජනවත්. සීනි, බිස්කට්, රින්සෝ ඔය වගේ දේවල් තමයි මං අරන් යන්නේ. 2023 ඉඳලා මේ 24 වෙනකම් මම තමයි වැඩිපුර දාලා තියෙන්නේ. 25,000ක් කිට්ටු වෙන ආසන්නව දාලා තියෙනවා. ඔයාලත් ක්ලීන් ශ්‍රී ලංකාවක් වෙනුවෙන් කැච් කැච් සමග අත්වැල් බැඳගන්න.